ආපිසි නිෂ්පාදනය කියන්නේ හොඳ ව්‍යාපාරයක්. නමුත් ඔබට රෙදි ලබා ගැනීමේ හැකියාවක් ඇත්තටම අඩුයි. එම හේතුව නිසා තමයි මම මේ වීඩියෝ කරන්නේ. මෙම පාපිසි රෙදි ලබා ගන්න හොඳම ස්ථානයක් ගැන මම වීඩියෝ එකේ සඳහන් කරනවා. මම වීඩියෝ ඉවර වෙන තෙක් බලන්න. ඇත්තටම අද පාපිසි නිෂ්පාදනය කියන්නේ හොඳ රැකියාවක්. රැකියාව කරන්න වුණත් රෙදි ලබා ගැනීමේ හැකියාවක් නැත. ඉතින් මේ හොඳ ආදායමක් තියෙන මෙම රැකියාව දිගටම කරගෙන යන්න නම් ඔබ රෙදි ලබා ගැනීමේ තැනක් ඕන. ඒ වගේම නූල් ලබා ගැනීමේ තැනක් තියෙන්න ඕන. නිෂ්පාදනය අලෙවි කරන්න තැනක් තියෙන්න ඕන. ඇත්තටම මම මේ උපරිම සහයෝගයක් දෙන්නේ ඔබ රෙදි ලබා ගන්න තැනක් ගැන. මෙම ස්ථානයේ හොඳ කලර්ස් වලින් රෙදි තියෙනවා. හැම පාටකින්ම රෙදි තියෙනවා. වූල් පැනල් තියෙනවා. ඉතින් ඔයාට පාපිස්සක් ලස්සන නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා. අද පාපිස්ස රුපියල් 400 500ක් වෙනවා. දිග පාපිස්ස රුපියල් 900 පමණ මිලට අලෙවි වෙනවා. ඇත්තටම ඔබට පාපිසි දවසකට පහක් මහගත්තත් හොඳ ආදායමක්. ඒ වගේම මේ පාපිසි මිල ගණන ඔබ මිල ගණන ගැන දන්නවා නම් ඒ මිල ගණන වැඩි කිරීමෙන් නම් ඔය පාපිසි රෙදි ලබා ගන්න මිල දැනගන්න ඕන. පාපිසි රෙදි ලබා ගන්න මිල අනුව තමයි ඔබගේ පාපිසි මිල වැඩි වෙන්නේ. ඉතින් ඉතාමත් අඩුවට මේ කට්ටිය පාපිසි ඔබට රෙදි ලබා දෙනවා. ඒ රෙදි අරගෙන ඔබගේ නිර්මාණය කර ඔබ හොඳ ආදායමක් ලබා ගන්න. ඇත්තටම ඔබට සහයෝගයක් වශයෙන් මම මේ වීඩියෝ කරන්නේ. මේ පාපිසි නිෂ්පාදනය පිළිබඳව කරන වීඩියෝ මාලාවක්. ඉතින් මගේ channel එක subscribe කරන්න, like කරන්න, මේක share කරන්න. ඇත්තටම හොඳ අවස්ථාවක්. ඔබ මෙම වීඩියෝ එකේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ෆෝන් නම්බරයක්. ඒකට කතා කරන්න. කතා කරලා ඔබට අවශ්‍ය ප්‍රමාණය පාපිසි රෙදි මිලදී ගන්න. මිලදී අරගෙන ඔබේ නිෂ්පාදන තත්ත්වය දියුණු කරගෙන දිනින් දින දියුණු වෙන්න. ඔබට ජය.